සුබ දවසක් කියලා ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා වින් ලයිෆ් එකේ අපේ ඇකඩමියකින් කරගෙන යන වීඩියෝ සීරීස් කෝස් එකට. ඉතින් ඔයගොල්ලෝ ඔක්කොටම ඇත්තටම ගොඩාක් ලොකු දැනුමක් ලබා ගන්න පුළුවන් විදිහට අපි මේ කෝස් සෙට් එක එහෙම නැත්නම් මේ වීඩියෝ සීරීස් සෙට් එක පාඨමාලා 3ක් යටතේ මේවා කරලා තියෙනවා රෙකෝඩ් කරලා තියෙනවා. ඉතින් ඒකෙදි අපි මේ රෙකෝඩින් සේරම ලයිව් රෙකෝඩින් විදිහට තමයි යන්නේ. ඊට අමතරව අපේ eBay පාඨමාලාවට අමතරව ඔයගොල්ලන්ට ක්‍රිප්ටෝ බයිනරි ඒ වගේ දේවලුත් අපේ මේ පාඨමාලා සෙට් එකේ ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ ෆීල්ඩ් එකට අලුතෙන් එන කෙනෙක් විදිහට ඔයගොල්ලන්ට ඔන්ලයින් ෆීල්ඩ් එකකින් ඔයගොල්ලන්ගේ ඩොලර් වලින් හොඳ ආදායමක් ලබා ගන්න විදිහක් ගැන තමයි අපි මේ වීඩියෝ සීරීස් එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එකෙන්දී අපි බේසික්ම තැනේ ඉඳන් ඔයගොල්ලන්ට ඇඩ්වාන්ස් තැනට යනකල් පියවරෙන් පියවර ගොඩාක් සරල විදිහට මේ වීඩියෝ සීරීස් එක කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් එතෙන්දී ඔයගොල්ලන්ගේ eBay එහෙම නැත්නම් ඔයාලා ඔන්ලයින් සෙලින් ප්ලැට්ෆෝම් එකක් විදිහට පාවිච්චි කරන ප්ලැට්ෆෝම් එකක් ගැන එහෙම නැත්නම් e-commerce ඇප්ලිකේෂන් එකක් ගැන ඔගොල්ලොත් එක කතා කරන එක මම විසින් සිදු කරනු ලබනවා. මම ගයන් නදීර ප්‍රභා චන්ද්‍රසේන මම 2012 වගේ නම් තමයි පළවෙනියෙන් eBay වල සෙලින් පටන් ගත්තේ. ඊට පස්සේ ටිකෙන් ටික මම ඒක විකාශනය වෙලා ඊට පස්සේ 2019 වගේනකොට টপ රේට් account කිහිපයක් එක්ක eBay වල සෙලින් පවත්වාගෙන ගිහිල්ලා තියෙනවා. ඉතින් මට අවුරුදු ගානක එක්ස්පීරියන්ස් එකක් තියෙනවා මේ platform එකේ මොනවද වෙන්නේ, කොහොමද උනේ, කොහොමද මේකේ අප්ඩේට්ස් ඇවිල්ලා තියෙන්නේ, ඒ වගේ දේවල් ගැන ඔයගොල්ලන්ට සම්පූර්ණ අයිඩියා එකක් දෙන්න මම බැඳිලා සිටිනවා. එතකොට eBay කියලා කියන්නේ මොකක්ද ඇත්තටම? ඒ කියන්නේ අපි සරලවම පටන් ගත්තොත් එimhe eBay කියලා කියන්නේ ඔයගොල්ලන්ට සේල් කරන්න පුළුවන් platform එකක්. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ මොන හරි product එකක්, එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ මොන හරි ඔයගොල්ලෝ නිර්මාණය කරන දෙයක්, එහෙම නැත්නම් ඔයගොල්ලෝ වෙන කොහෙද හරි දැකපු දෙයක් මේක විකුණන්න සුදුසුයි කියලා හිතලා ඒ වගේ දෙයක්. ඉතින් ඒ වගේ දෙයක් අරගෙන business එකක් කරන්න පුළුවන්. ඔයාගේම market place එකක්, එහෙම නැත්නම් ඔයාගේම store එකක්. අපි සරලවම කියනවා නම් ඔයාගේම කඩයක්. ඒ විදිහට මේව කරලා මේක ඇතුළේදී අපිට ඔන්ලයින් දැන් ඔයගොල්ලෝ ඔෆ්ලයින් කඩ යන සිස්ටම් එක දන්නවනේ. ඔෆ්ලයින් වලදී යම් කිසි ඒ වගේ දෙයක් කියන්නේ ඔයගොල්ලෝ කඩයක් දානවා නම් ඒකට ප්ලේස් එකක් අරගෙන ෆිසිකල් ප්ලේස් එකක් අරගෙන එතනට ගිහිල්ලා ඊට පස්සේ එතනින් ඔයගොල්ලෝ අවශ්‍ය විදිහට ඒවා ඩිසයින් කරලා එතන එක එක රැක් ගහලා ඔහොම ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් තියෙනවා. හැබැයි ඔයාට eBay වගේ ප්ලැට්ෆෝම් එක සේල් කරන්න ඔයාට එහෙම ඉන්වෙස්ට්මන්ට් එකක් නැහැ. මේකෙදි තව වාසි ගොඩක් තියෙනවා. ඇත්තටම මේක ගත්තොත් එහෙම ඔයා නෝමල් අපි ලංකාවේ ෆිසිකල් කොහේ හරි කඩයක් දැම්මොත් එහෙම ලංකාවේ ෆිසිකලි ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලන්ගේ දිස්ත්‍රික්කේ දැම්මොත් එහෙම ඔයගොල්ලන්ගේ දිස්ත්‍රික්කෙට පොඩි ප්‍රමාණයක් තමයි ඔයගොල්ලන්ගේ දිස්ත්‍රික්කෙට මේ වෙලා ඉන්නේ. කියන්නේ ඔයගොල්ලන්ගේ දිස්ත්‍රික්කය ඇතුළේ පොඩි ජනගහනයක් තමයි ඉන්නේ. ලංකාවම ගත්තත් කෝටි දෙකක් විතර ජනගහනයක් තමයි ඉන්නේ. හැබැයි world wide ඒ කියන්නේ ලෝකෙම ගත්තොත් එහෙම බිලියන ගානක ජනගහනයක් ඉන්නවා. ඉතින් එතකොට ඒ ඔක්කොටම ඇවිල්ලා ගණදෙනු කරන්න පුළුවන් වෙන විදිහට හදපු platform එකක්. එයාලට item buy කරන්න පුළුවන් වෙන්න, ඔයාලට item sell කරන්න පුළුවන් වෙන්න, ඔයාලටත් ඔන්න item buy කරන්නත් පුළුවන්. ඒ විදිහට හදපු platform එකක් තමයි eBay කියලා කියන්නේ. ඉතින් eBay එකෙන් ඔයාව සහ world එක එකට connect කරලා දෙනවා. ඉතින් එතකොට ඔයාට මේකෙදි හම්බෙන chance එක ග්ලෝබලි යන්න පුළුවන් chance එකක්. එහෙම නැත්නම් සාමාන්‍ය ලංකාව ඇතුළේදී කරන local business එකක් වගේ නෙමෙයි, ග්ලෝබලි connect වෙන්න පුළුවන්. ඔයාලට ඩොලර් වලින් ගණදෙනු කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා ඇති ලංකාවේ පොඩි වටිනාකමක් තියෙන දෙයකට පිටරටදී ලොකු වටිනාකමක් දෙන්න පුළුවන්. මොකද එහෙදි ඒක හොයාගන්න බැරි හින්දා. අපිට සුලභ දේවල් පිටරටවල් වලට විරලයි. ඉතින් ඒ වගේ දේවල් කොහොමද අපි මේක සෙලින් කරන්නේ? කොහොමද මේක අපි සෙල් කරන භාණ්ඩයක් පිටරට යවන්නේ? මේ account හරියට හදාගන්නේ කොහොමද? මේ account හරියට connect කරගන්නේ කොහොමද? ඒ කියන සියලුම දේවල් අපි මේ වීඩියෝ සීරීස් එකේදී කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එතකොට ඊට අමතරව ඔයගොල්ලන්ට මේ කෝස් එක ඇතුළේදී වීඩියෝ සීරීස් එක විතරක් නෙවෙයි, ඔයගොල්ලන්ට මේකට වෙනම Telegram group එකක් මගින් ඔයගොල්ලන්ට හම්බෙනවා. ඔයගොල්ලන්ට අවශ්‍ය වෙලාවදී මොන හරි ගැටලුවක් ආවොත් එහෙම ඒ ගැටලුව निराකරණය කරගන්න. ඉතින් ඒකෙදි අපි live අපේ lecture panel එකක් ඉන්නවා. ඉතින් lecture panel එක ඔයගොල්ලන්ගේ group එකේ හැම වෙලේම live 24 hours ඉන්නවා. ඔයා selling කරගෙන ඔයාගේ account එක යම්කිසි මට්ටමකට හදාගෙන ඔයා මේක win කරනකල්, ඔයාගේ life එක win කරනකල් අපේ win life academy එකකින් ඔයගොල්ලන්ට ඒ අවශ්‍ය guideline එක අපි සම්පූර්ණයෙන්ම ඔයගොල්ලන්ට මේ පාඨමාලා ගාස්තුවට අදාළ payment එක කරාට පස්සේ ඉතුරු life time එකෙම කිසිදු සැගවුණු ගාස්තුවක් අය කරන්නේ නැතුව අපි ලබා දෙන්න පොරොන්දු වෙලා ඉන්නවා. ඉතින් ඊට අමතරව ඔයාට ක්‍රිප්ටෝ කරන්සි ගැන ඉගෙන ගන්න, ඊට අමතරව බයිනරි ට්‍රේඩින් ගැන ඉගෙන ගන්නත් ඒ හරහත් හොඳ ආදායමක් ඔයාට ලබා ගන්න හැටි ඉගෙන ගන්නත් අපේ මේ Win Life Academy එකේ තියෙන කෝස් 3න් එහෙම නැත්නම් මේ කෝස් සීරීස් 3න් ඔයගොල්ලන්ට අපි බලාපොරොත්තු වෙනවා.
ඒ ලයිෆ් ටයිම් සපෝට් එකට අමතරව තව ඔයගොල්ලන්ට ගැටලු ඇති වෙනකොට මාසෙකට සැරයක් ලයිව් සූම් සෙෂන් එකක් ඒ කියන්නේ ලෙක්චර් සම්බන්ධ වෙලා ඔයගොල්ලන්ගේ ප්‍රශ්න ලයිව් ඔයගොල්ලොත් එක්ක කතා කරලා විසඳන ලයිව් සූම් සෙෂන් කිහිපයක් අපි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේක වැරදීමක් නැහැ. නෝමල් ඔයගොල්ලෝ ලොකු මුදලක් දීලා වැය කරන ලබා ගන්න පාඨමාලාවකට වැඩිය ඉතාම පළපුරුදු වගකීමක් සහිත හොඳ රෙකමන්ඩේෂන් තියෙන පළපුරුදු ඇදුරු මඩුල්ලක් එක්ක ඔගොල්ලන්ට මේකේ ඉස්සරහට කරගෙන යන්න හැකියාව ලැබෙනවා. ඉතින් එහෙනම් පළවෙනි වීඩියෝ එකෙන් මට ඇත්තටම අඳුන්වලා දෙන්න ඕනේ මොකද්ද මේ පාඨමාලාවේ පසුබිම මොකද්ද අපි මේ කරන්න යන්නේ ඒ දේවල් ටික. ඊට පස්සේ අපි ඊළඟ වීඩියෝ එකකින් අපි ඔයගොල්ලොත් එක්ක මේ eBay කියන platform එක මොකද්ද මේක කොහොමද වැඩ කරන්නේ මේ දේවල් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙහෙම ඔයාලට තවත් ලේසි වෙන්න මේ වීඩියෝ සෙට් එක අපි පොඩි වීඩියෝ විදිහට කරන්නේ. එතකොට ඔයාලට අවශ්‍ය තැනින් eBay account එක හදාගන්න හැටි බලන්න ඕන නම් ඒ වීඩියෝ එක ඊපස්සේ ඒකට පේනී account එකක් හදාගන්න හැටි බලන්න ඕන නම් ඒ account එක ඒ දේවල් connect වෙන හැටි බලා ගන්න ඕන නම් ඒක මේ මොනවද eBay කියලා කියන්නේ කියන එක බලා ගන්න ඕන නම් එහෙම ඒ විදිහට වීඩියෝස් කොටස් වලට කඩලා කොටස් කිහිපයකින් තමයි මේ පාඨමාලාව කීපයක් එකතු කරලා තමයි හදලා දෙන්නේ. ඉතින් මේකෙදි ඔයාලට live ඒ දේවල් සේරම බලාගෙන ඔයාලගේ හොඳ වීඩියෝ ලයිබ්‍රරි එකක් එක්ක මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. ඔයගොල්ලන්ට අර පහසුකම් ටිකක් හම්බෙන හින්දා මේක ඔයාට වින් ලයිෆ් එක ඔයාට සුදුසුම තැන කියලා මම හිතනවා. ඉතින් අපි එහෙනම් ඊළඟට අපේ හඳුන්වා දීමේ වීඩියෝ එක eBay කියන්නේ මොකද්ද? මේ දේවල් කියන වීඩියෝ එකත් එක්ක ඔයගොල්ලන්ව හම් වෙන තියෙන බලාපොරොත්තුවෙන් මේකේ සමුගන්න ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් වින් ලයිෆ් ඇකඩමි එකත් එක්ක අපි ජීවිතේ ගොඩ යමු. ඔයගොල්ලෝ ඔක්කොටම සුබ දවසක්.